ඔන්න මං අද තවත් වීඩියෝ එකක් ඔයාලට අරගෙන ආවා. ඉතින් මං අද අරගෙන ආපු වීඩියෝ එකේ මං හදන අයිටම් වල කරපු චූටි වෙනසක් තමයි ඔය කට්ටියට පෙන්වන්න හදන්නේ. ඉතින් මේ වෙනස කරා අයිටම් දෙකකට, හෙයා බෑන්ඩ් වලටයි හෙයා ක්ලිප්ස් වලටයි. ඉතින් ඒ විතරක් නෙමෙයි, මං හදන ෆ්ලවර් පොට් වල තවත් අලුත් ෆ්ලවර් එකක් පෙන්වන්න තමයි ඔය කට්ටියට මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් වෙනද මම දාපු වීඩියෝ වල ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මල් හදන වීඩියෝ, එහෙම නැත්නම් හෙයා බෑන්ඩ් හදන වීඩියෝනේ. ඉතින් අද අරගෙන ආවේ මං අලුතෙන් මං හදන අයිටම් පෙන්වන්න. ඉතින් ටිකක් පෙන්වන්න ඔය කට්ටියට. ඉතින් බලන්නකෝ, ලස්සනයි නම් කමෙන්ට් එකක් ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඉතින් අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්න කෙනෙක්ට වුණත් මං හැමදාම කියනවා වගේම මේ අදහස අරගන්න පුළුවන්. ඉතින් බලන්නකෝ වීඩියෝ එක. යාළුවනේ, මං කිව්ව විදියටම මගේ අයිටම් ටිකේ කරපු වෙනස්කම් ටික පෙන්නන්නම් මං. දැන් ඒ අයිටම් ටික හදලා ඉවරයි. ඉතින් ඉස්සෙල්ලාම හෙයා බෑන්ඩ්. මේ තියෙන්නේ හෙයා බෑන්ඩ් එක. ඉතින් වෙනසක් කරා කිව්වේ මෙන්න මේ මල. ඒ වගේම අලුතෙන්ම ඕඩර් එකක් දාපු කෙනාට ඕනි කියපු විදිහටම වෙනස් කරලා නිල් පාට කොළ පාට බෑන්ඩ් දෙකක් හැදුවා. ඉතින් එයා ඕනි කිව්වා මේ විදිහටම කලර් දෙක කලවමේ වගේ ඕනි කියලා කිව්වේ. ඉතින් එයා කිව්වා ඔයාට පුළුවන් නම් එහෙම කරලා දෙන්න කියලා. ඇත්තටම එයා තාම දැක්කේ නැහැ මේක. මම ඔයාලට මේ වීඩියෝ එක දානවා. මේක හදලා ඉවර වෙච්ච දවසම තමයි වීඩියෝ එක දාන්නේ. ඉතින් එයා තාම දැක්කේ නැහැ. එයා ගොඩක් සතුටු වෙයි. මොකද එයා ඕනි කියපු විදිහටම තමයි මේක හදලා තියෙන්නේ. ඒ වගේම තමයි තවත් හෙයා බෑන්ඩ් එකක් හැදුවා. හැබැයි ඒකේ වෙනසක් කරේ නැහැ. ඒ විදිහටම තමයි මේ තියෙන්නේ. ඒත් ඕඩර් එකකට ආපු හෙයා බෑන්ඩ් එකක්. ඉතින් මං ෆ්ලවර් පොට් දෙකක් හැදුවනේ. ඒ පොට් දෙකේ මේ කලින් හදලා තිබ්බ විදිහටම පොට් එකක් හැදුවේ. මේකත් ඕඩර් එකකට ආවේ. ඉතින් ඒකෙත් කිසි වෙනසක් නැහැ. ඒකත් ඒ විදිහටම තමයි. මිල කියාගෙන යන්නම් මං. මේක රුපියල් 500ක් වෙනවා. හෙයා බෑන්ඩ් එකක් වෙන්නේ රුපියල් 120ක්. ඔයාලටත් පුළුවන් ඕන ඕඩර් එකක් දාගන්න. ඒ වගේම තමයි මං අලුතෙන්ම හදපු ෆ්ලවර් එකක් පෙන්නනවා කිව්වා. ඒ තමයි නෙළුම් මල්. ඉතින් මේ තමයි ඉස්සෙල්ලාම මං හදපු නෙළුම් මල් පොට් එක. ඉතින් ඔයාලටත් මේකට ආසයි නම් ඕඩර් එකක් දාගන්න ඕන නම් මට කියලා ඕඩර් එකක් දාගන්න පුළුවන්. WhatsApp message එකක් දාගන්න. මේක ඉතින් රුපියල් 500ක් වෙනවා. ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඒ වගේම තමයි මං හෙයා ක්ලිප්ස් ටිකක් හැදුවා. ඒ ටික තමයි මේ විදිහට තියෙන්නේ. මේක නම් වෙනසක් නැහැ. මං කලින් හදනම ක්ලිප්ස් ටිකක් තමයි මේ තියෙන්නේ. තව වෙනස් විදිහට හැදුවා ක්ලිප්ස් දෙකක්. මේ ඕඩර් වලට ආවා. ඉතින් ඒ දෙක මේකත් කලින් හදපු එකක්. අර රෝස් පාට කලර් එකෙන්ම නිල් පාට මේ හදව්වේ. මේකත් කලින් හදපු එකක්. මේකත් කලින් හදපු එකක්. ඉතින් ඒ ටික තමයි මට ඔය කට්ටියට පෙන්වන්න තියෙන්නේ. ඉතින් ඕඩර් එකක් දාගන්න 076 78 23 335 කියන නම්බර් එකට WhatsApp message එකක් දාලා තියන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. එතකන් හැමෝටම බුදු සරණයි.